Welcome to Ipal channel. මේ Payoneer එකේ තියෙන Payoneer එක nominate වෙලා තියෙනවා best cross border payment solution එක the fourth Nora solution partners award 2022. ඒකට nominate වෙලා තියෙනවා. ඉතින් ලංකාව ඇතුලේ ඉන්න Payoneer use කරන ගොඩක් කට්ටිය. ඉතින් අපි users ලා ගන්න බැලුවොත් මම හිතන්නේ ගොඩක් කට්ටිය ඇති. ඉතින් එක්කෙනෙක්ට හරි පුළුවන් නම් ගිහලා මේකට vote කරන්න. මම හිතනවා that's the way to show our gratitude. අපේ gratitude පෙන්වන්න පුළුවන් විදියක්. ඉතින් මේක Payoneer official ශ්‍රී ලංකා Facebook group එකේ තියෙනවා. දැනට Facebook group එකට add වෙලා කෙනෙක් නැත්නම් මෙන්න මේ Facebook group එකට add වෙන්න. officially දෙන updates ඔක්කොම news මේකේ update වෙනවා. ඊට අමතරව මේ channel එකෙත් description එකේ mention කරලා තියෙනවා Facebook group එක. ඒකට add වෙන්න. එතකොට මේකට ගිහිල්ලා මේ මෙතන තියෙනවා link එක මම මේ link එකත් mention කරනම් video එකේ description එකේ ගිහිල්ලා මම හිතන විනාඩියක්වත් යන්නේ නැහැ. මේ vote එක දාන්න මේක click කරලා මෙතනට ගියට පස්සේ මේ වගේ page එක එනවා. මෙතනට ගිහිල්ලා මේ vote කියන option එකට ගිහිල්ලා තමන්ගේ නමයි email address එකයි දෙන්න තියෙන්නේ. ඉතින් Payoneer එක ඇතුලෙන් කරපු competitions ගොඩක් තිබ්බේ. ඒවලින් win කරපු ලංකාවේ කට්ටිය හිටියේ. ඒ වගේම තමයි. ඉතින් මේක අපිත් use කරන payment provider partner කෙනෙක් විදියට solution එකක් විදියට. ඉතින් ඔබට හැකි නම් එක විනාඩියක් වැය කරලා මෙතනට ගිහලා vote එකක් දාන්න. ඒක අපිටත් හොඳ දෙයක් වෙයි. ඒක recognize වෙලා vote එකක් ගත්තොත්. Right, thank you for watching. පොඩි දෙයක් වුණාට ලංකාව විදියට හිතුවොත් මම හිතන්නේ අපිට votes එකක් ලබා දෙන්න පුළුවන්. මොකද අපි users ලා විදියට හිතුවොත් මොකද අපි earn කරන මුදල් ගන්න එක platform එකක් වන නිසා. Right, and thank you for watching. Good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ Pal Hub එක subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන විදියට අපිට join. And all the very best. Bring Sri Lanka. Happy selling.